ලක්ෂයක වාහනයක් ආනයනය කරා නම් වාහනයක් ගේනවා. මැයි පළවෙනිදා වෙනකල් ලංකාවේ තිබ්බ ටැක්ස් නීතිය තමා මේකට 30ක් ආනයන තීරු බද්දක් ගෙවන්න ඕන. ඩියුටි කියලා අපි කියන්නේ. ඒ කියන්නේ ලක්ෂයක වාහනයක් ගෙනාවොත් මැයි පළවෙනිදා ඉඳලා 30,000ක් රුපියල් ගෙවන්න ඕන. මැයි 15 ඉඳලා මේ 30,000ට ගැහුවා 50ක අධිභාරයක්. අධිභාරයක් කියන්නේ බද්ද මත තව බද්දක් ගහනවා. මේකට නෙමෙයි. සමහරු මේකට 50ක් කියලා කිව්ව එක වැරදි. මේ අධිභාරය ඒකට 50ක් ගහලා තියෙනවා. ඒ දැන් 30,000ට ලක්ෂයක වාහනයක් ගෙවනවා 30,000ක් ගෙවන්නම ඕනේ. ඒක මැයි පළවෙනිදා ඉඳලා 15 වෙනකල් තිබ්බා. දැන් මැයි 15වෙන් පස්සේ මේකට 50ක් ගහන්න ඕනේ. මේකට 50ක් කියන්නේ 15,000යි. දැන් එයා ටැක්ස් එක ගෙවන්න ඕනේ ලක්ෂයක වාහනයකට 45,000. මේ පේන්නේ නැති පැති මම මේ කියන්නේ. මේ 45,000ට ගහනවා 18%ක වැට් එක්කුයි 2.5ක SECL කියලා සමාජ ආරක්ෂණ බද්දකුයි. එතකොට මං නිකන් ගන්නේ 18 2 20යි කියන්නකෝ. 20යි කියන්නේ 9,000ක්. 45යි 9යි කියන්නේ 54,000. ආසන්න වශයෙන්. ලක්ෂයක වාහනයක් ගෙන කෙනෙක් 54,000ක ටැක්ස් ගෙවන්න ඕනේ. අනෙකුත් ඒවා ඇර මං මේ කිව්වේ. කවුරු හරි ඇහුවොත් වාහනයක් ගේනවනම් ටැක්ස් කීයද කියලා සාමාන්‍යයෙන් ආණ්ඩුවේ කියන්නේ 30යි අධිභාරය කියන්නේ මාස 3කට පනවලා තියෙනවා. අධිභාර පනවන්න බෑ දිගට. හැමදාම තියන්න බෑ. යම් කාලයකට පනවන්න. ඒ කාලෙන් පස්සේ ඉවත් කරන්න පුළුවන් ආය ගන්න. ඇයි මේක පැනෙව්වේ කියලා හේතුව කියන්නේ? හේතුව කියන්නේ මේ මාස 3 පුළුවන් නම් වාහන ආනයනය කරන්න හිතන් හිටියා නම් කවුරු හරි පොඩ්ඩක් නවත්තලා ඩොලර් ටික ඉතුරු කරලා දෙන්න. ඇයි? ඩොලරේ අගේ නගිනවා දැන් කීයද? 300ට විතර තිබ්බ ඩොලරේ දැන් නැගලා. වාහන ආනයනය කරන්න කරන්න තව ඩොලර් වැඩියෙන් අපට ඕනේ. ඒතර ඩොලර් ඉල්ලන්න ඉල්ලන්න ඩොලරේ අගේ තව නගිනවා. සමහර විට රටවල් මේ බදු ලෝකෙට වැඩිය පෙන්වන්නේ නෑ ලොකු බදු අනුපාත. ඇයි? ලොකු බදු අනුපාත පෙන්නුවොත් අපි බදු ඉහළ මට්ටමේ රටක්. ඒක ලංකාවට IMF පරවා මේවා කියද්දි හරි මොනවා හරි කියෙද්දි හොඳ නෑ. අඩු අනුපාත තමා කියන්නේ. නමුත් ඒවා ඇතුළට ගිහිල්ලා බලද්දි මෙච්චරක බද්දක් ලක්ෂයක වාහනයක් කරන එක ගෙවන්න ඕනේ. තව එහාට මේකට තවත් සමහර ටැක්ස් එකතු වෙන්න පුළුවන්. අපි බදු උගන්වනවා ඔයගොල්ලන්ට තව ටික දවසකදී බදු පාඩම. ඒකේ තියෙනවා මේ සමානාත්මතා කියන මූල ධර්මයක්. ඒකෙදි කියනවා බද්දක් නියම කරනකොට නිතරම පාරිභෝගික තීරණ විකෘති නොවෙන්න ඕනේ. මිනිහෙක් වාහනයක් ගන්න හිටියා පෙරුම් පුරගෙන, එයා කියනවා මට දැන් ගන්න බෑ, මගේ වාහනේ ගෙවන්න හිටපු ගාන වගේ දැන් දෙගුණයක් භාගයක් වැඩි වෙලා. පාරිභෝගික තීරණ විකෘති වෙනවා ඒක. ආනයනකරුවන්ගේ තීරණ විකෘති වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, බද්දක තව තියෙන මූල ධර්මයන් නිශ්චිත බව කියලා. බද්දක් ක්ෂණිකව වෙනස් කරන්න හොඳ නෑ. සිගරට් මත්පැන් වගේ ඒවා ගහනවා. අද මධ්‍යම රාත්‍රියේ 12 ඉඳලා සිගරට් එකේ මිල වැඩි වෙනවා කියලා කිව්වට කමක් නෑ. ඒවා අත්‍යවශ්‍ය නොවන භාණ්ඩනේ. සමහර දේවල් බද්දක් කල් තියා කියන්න ඕනේ. ඒ තමයි කෙනෙක්ට අපේක්ෂා කරන්න පුළුවන් වෙන්නේ. ටට්ටක් ගාලා කියපු ගමන් මිනිසුන්ගේ සම්පූර්ණයෙන්ම තීරණ විකෘති වීම වෙන්න පුළුවන්. මේවා දැනන් ඉන්න ඕනේ. ඔයගොල්ලෝ ආර්ථික විද්‍යාව කරන අය විදිහට කවුරු හරි ඇහුවොත් බස් හෝල්ට් එක මේක කතා වුණා.